Hi guys, welcome to oneclick.lk. අද කතා කරන්නේ මෙන්න මේ L600 කියන hobby grade drones වලින් ඔයගොල්ලන්ට යන්න පුළුවන් හොඳම drone එකක් ගැන. මේක ඇවිල්ලා GPS තියෙන gimbal camera එකක් තියෙන, ඒ කියන්නේ කැමරා ක්වොලිටි එකත් හොඳම මට්ටමක තියෙන ඩ්‍රෝන් එකක්. අපි බලමු මේකේ බොක්ස් එකේ මොනවද එන්නේ කියලා. බොක්ස් එකේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ වෙනස්ම විදිහක කැරිං කේස් එකක් හම්බ වෙනවා. ඒක ඇතුලේ ඔයගොල්ලන්ට ඕපන් කරලා බැලුවාම මේ වගේ කම්පාර්ට්මන්ට් දෙකක් තියෙන, එක ඩ්‍රෝන් එකක් රිමෝට් එකට. ආයි මේක ඇතුලේ ඔයගොල්ලන්ට හම්බ වෙනවා මේකේ ඩ්‍රෝන් එකට වෙනම මැනුවල් එකයි, මේකේ ඇප් එකට වෙනම මැනුවල් එකයි. ඒකත් එක්ක ඩ්‍රෝන් එක හම්බ වෙනවා. ඔයාලා රිමෝට් එකත් මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි, දැන් අපි ඩ්‍රෝන් එකේ විස්තර කතා කරමු. මේ ඩ්‍රෝන් එකේ ආම්ස් ඔක්කොම ෆෝල්ඩබල් මේකේ එන්නේ. ඒ වගේම තමයි මේකේ බැටරි එක ගැන විශේෂයෙන් කතා කරන්න ඕනේ. මේකේ බැටරි එකේ ඔයගොල්ලෝ චාර්ජ් කරද්දි මෙතන ලයිට්ස් වලින් මේකේ බැටරි ලෙවල් එක ඉන්ඩිකේට් වෙනවා. ඒකත් එක්ක තමයි මේකේ ඔන් ඔෆ් ස්විච් එක තියෙන්නේ මෙන්න මේ බැටරි එකේමයි. ඒ වගේම තමයි සාමාන්‍යයෙන් අපි දැනට සෙල් කරලා තියෙන හොබි ග්‍රේඩ් ඩ්‍රෝන්ස් වල බැටරි එක ඇවිල්ලා තියෙන්නේ 800 milliamperes, 2500, එහෙම නැත්නම් 2500 milliamperes, එහෙම නැත්නම් 1200 milliamperes වලින්. හැබැයි මේකේ ඔයගොල්ලන්ට 4500 milliamperes battery එකක් එන්නේ. මේක මැනුවල් එකේ කියලා තියෙන විදිහට ඔයගොල්ලන්ට මේක විනාඩි 30ක වගේ කාලයක් ෆ්ලයි කරන්න පුළුවන්. හැබැයි අපි ටෙස්ට් කරලා තියෙන සාමාන්‍ය විනාඩි 20ක වගේ කාලයක් අපි ටෙස්ට් කරලා තියෙන මේක පර්සනලි. ඒකත් එක්කම දැන් මේකේ ඩ්‍රෝන් එකේ කැමරා තවත් විශේෂයි. මේ කැමරා එක හයි ක්වොලිටි කැමරා එකක් තියෙන්නේ. අපි ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකේ ෆුටේජ් එක මේකේ රෙකෝඩ් කරපු දාන්නම් ඉස්සරහට. මේකේ මෙන්න මේ කවර් එක ඔයගොල්ලන්ට ප්‍රෙස් කරලා ඕපන් කරාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේකේ ගිම්බල් කැමරා එකක් තියෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් වීඩියෝ එක පට්ටම ස්ටේබල් විදිහට රෙකෝඩ් කරන්න පුළුවන් කැමරා එකක් තමයි මේකේ එන්නේ ඔයගොල්ලන්ට. ඉතින් මේ ඩ්‍රෝන් එක ඔන් කරන් තියෙන්නේ මං කලින් කිව්වා වගේ මෙතන මේ බැටරි එක තියෙන ස්විච් එක ඔන් කරලා ඔයගොල්ලන් ඩ්‍රෝන් එක ඔන් කරලා ඒ වගේ සවුන්ඩ් එකක් ඇහෙනවා. ඊළඟට මෙතනින් රිමෝට් එකත් රීචාර්ජබල් රිමෝට් එක මෙතනින් ඔන් කරගන්න තියෙන්නේ. මේකේ කීස් ඔක්කොම ෆැමිලියර් වෙලා මේක යවන්න පටන් ගන්න. නැත්තම් ඔයගොල්ලන්ට කන්ට්‍රෝල් කරගන්න අමාරු වෙන්න පුළුවන්. ඒ වගේ තමයි මේක අනිවාර්යයෙන් යවන්න කලින් ඔයගොල්ලෝ මේක කැලිබ්‍රේට් කරන්න මතක තියාගන්න. මං ඔයගොල්ලන්ට ඕන නම් දැන් මේ වෙලාවේ පෙන්නන්නම්. කැලිබ්‍රේට් කරන්න මෙතන කැලිබ්‍රේෂන් බටන් එක ටිකක් වෙලා ඔබාගෙන හිටියම මේකේ බීප් එකක් එනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන ඩ්‍රෝන් එක මුලින්ම එක පැත්තකට මේ විදිහට රිමෝට් එකෙන් බීප් සවුන්ඩ් එක එනවා කරකවන්න. එක සවුන්ඩ් එකක් ආවට පස්සේ ඩ්‍රෝන් එක අනිත් පැත්ත හැරෙව්වා. ඊට පස්සේ මේ විදිහට ආයි කරකවන්න තියෙන්නේ. අන්න ඒ වගේ බීප්ස් දෙකක් ආවට පස්සේ ඩ්‍රෝන් එක කැලිබ්‍රේට් වෙලා තියෙන රිමෝට් එකත් එක්ක ඊට පස්සේ ඔයගොල්ලෝ ඩ්‍රෝන් එක යවන්න පුළුවන්. ඒ වගේම මතක තියාගන්න මේක අවුට්ඩෝර් යවනවා නම් මේක සැට් මේක GPS වල සැටලයිට් කියන එක GPS සාමාන්‍යයෙන් 10කට වඩා පෙන්වන්න ඕනේ මේක අවුට්ඩෝර් යවන්න පුළුවන් වෙන්න. ඉන්ඩෝර් යවනවා නම් ඔයගොල්ලෝ GPS button එක ඔබාගෙන ඉඳලා GPS එක ඔෆ් කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයගොල්ලන්ට මේක ඉන්ඩෝර් යවන්න පුළුවන් වෙන්නේ. ඊළඟට ඔක මේක නෝමල් විදියටම ඩ්‍රෝන් එක එහෙම ස්ටාර්ට් කරලා මේ විදියට යවන්න පුළුවන්. හොඳ ස්ටේබල් ඩ්‍රෝන් එක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ස්ටේබල් තියෙන ඩ්‍රෝන් එක. ඒ වගේම කැමරා එක ඔයගොල්ලන්ට කන්ට්‍රෝල් කරන්න පුළුවන් උඩටයි යටටයි මෙතන තියෙන කී එකෙන්. ඒ වගේම මෙතන මේ ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේක ගිහිලා තියෙන හයිට් එකයි ඩිස්ටන්ස් එකයි මීටර්ස් වලින්. හැබැයි මම ඒක 100% ඇකියුරේට් කියලා නම් අනුමත කරන්නේ නෑ. ඉතින් මම මේක ඊළඟට අපි දැන් බලමු මේකෙන් රෙකෝඩ් කරාම ඉන්ඩෝර් වලයි අවුට්ඩෝර් වලයි කොහොමද මේකේ රෙකෝඩින් ක්වොලිටි කියලා. ඉතින් මේකේ මේ උඩ ක්ලිප් එකේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපි අවුට්ඩෝර් මේක රෙකෝඩ් කරපු ක්ලිප් එක. ඒ වගේම යට තියෙන්නේ මේකේ අපි ඉන්ඩෝර් රෙකෝඩ් කරපු ක්ලිප් එක. ඉතින් ඒ ක්ලිප්ස් දෙක බැලුවම ඔයගොල්ලන්ට අයිඩියා එකක් එන්නේ නැති මේ ඩ්‍රෝන් එකේ වීඩියෝ රෙකෝඩ් කරාම ඉන්ඩෝර් අවුට්ඩෝර් දෙකේම කොච්චර හොඳ ක්වොලිටි එකකින් ඔයගොල්ලන්ට ප්‍රොෆෙෂනල් ඩ්‍රෝන් එකක් ලෙවල් එකටම යන්න පුළුවන්ද කියලා. ඉතින් මේ ඩ්‍රෝන් එකේ මේ ඔක්කොමත් එක්ක එන මේ ඩ්‍රෝන් එකේ ප්‍රයිස් එක කියන්නේ රුපියල් 59990ක් විතරයි. මේක ඔයගොල්ලන් කොකෝ මින් පේ හරහා කොටස් වශයෙන් ගෙවන්න ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අපේ ෂොප්ස් වලට ඇවිල්ලා කෑෂ් ඔර් කාඩ් මගින් ඩිරෙක්ට් පේ කරලා ගන්න පුළුවන්. ඔය ඩිරෙක්ට් පේ කරලා ඔයගොල්ලෝ තව ඩිස්කවුන්ට් එකක් ඉල්ල ගන්න පුළුවන් අපේ ෂොප් එකට ඇවිල්ලා කතා කරලා. ඉතින් ඒ වගේම මේ ගන්න ඔයගොල්ලෝ එන්න ඕනේ අපේ හෝමාගම වන් ක්ලික් ඩොට් එල්කේ මේන් බ්‍රාන්ච් එකේ තියෙනවා. එහෙම නැත්නම් අපේ එක්සෙල් වර්ල්ඩ් එකේ ජෙල් ප්ලාසා බැටල් ග්‍රවුන්ඩ් එකේ අපේ සෙකන්ඩ් බ්‍රාන්ච් එකේ තියෙනවා. ඒ ඕන එකට ඇවිල්ලා ඔයගොල්ලන්ට මේක පර්චේස් කරන්න පුළුවන්. එහෙම නැත්නම් යන්න වන් ක්ලික් ඩොට් එල්කේ අපේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඉතින් ඔන්ලයින් ඕඩර් කරලා වැඩ කරන දවස් දෙකක් පහක් වගේ කාලයක් ඇතුළත මේක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් ආයෙ හැමදාම හැමෝටම ගිහිල්ලා එන්න.